හලෝ යාළුවනේ සුබ දවසක් ඔයගලන්ට ආදරෙන් පිළිගන්නවා සල්මාන YouTube channel එකට ඔයගලන්ට. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ මම ඔයගලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අඩදාසි වලින් ලස්සන නිර්මාණයක් කරන්න කොහොමද කියලා. ඉතින් දැනටම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. එකතු වෙලා ඉන්න සල්මානේ YouTube channel එකත් එක්ක. හලෝ ඉතින් කොහොමද යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා ඔයගොල්ලෝ සල්මානේ YouTube channel එකට. ඉතින් මම අද අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගලන්ට. මම අද කියලා දෙන්න හදන්නේ මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට මෙන්න මේ මොනරව හදාගන්නේ කොහොමද කියලා. වැඩි කතාවක් නැතුව අපි යමු වීඩියෝ එකට. හොඳයි ඉතින් යාළුවනේ වෙනද වගේම මේකටත් අපි පාවිච්චි කරන්නේ හරි හතරස් කඩදාසියක්. ඉතින් මම පියවරින් පියවර විස්තර කරගෙන ඕගොල්ලන්ට මේ වැඩේ කරන්නේ කොහොමද කියලා කියලා දෙන්නම්. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මුලින්ම මේක හරියටම දෙකට නවා ගන්න. මෙන්න මේ විදිහට. එකකට එකක් සම්පාත වෙන විදිහට නවා ගන්න. ඊට පස්සේ මේ මුළු දෙක මේ පැත්තට ඉන්න විදිහට නවා ගන්න. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ මේක අනිත් පැත්තට හරව ගන්න. දැන් කලින් විදිහටම ආයෙ පාරක් මේ පැත්තට ඒ විදිහට නවා ගන්න. මේ පැත්තත් ඒ විදිහම. ඊට පස්සේ ආයෙ අනිත් පැත්ත හරවලා මෙන්න මේ කොටස් දෙක දෙපැත්තට කරලා කලින් විදිහටම මේ පැත්තට නවා ගන්න. ඊට පස්සේ මෙන්න මේ පැත්තට යන විදිහට මෙන්න මේ හරියෙන් වගේ ඉවරෙන් මේ පැත්තත් නවා ගන්න. මෙන්න මේ විදිහට. මේ පැත්තත් ඒ විදිහට නවා ගන්න. ඊට පස්සේ මෙන්න මේ මුළු දෙකට මෙන්න මේ දාර දෙක මේ පැත්තට සම්පාත වෙන විදිහට මේ මුළු දෙක ගාවින් නවා ගන්න. අපි ඒක අනිත් පැත්තට තමයි නවන්නේ. දැන් ඒක මෙන්න මේ කොටස ඇතුල් පැත්තට ඉන්න විදිහට මෙන්න මේ විදිහට නවා ගන්න. ඊළඟට මෙන්න මේ එක තටුවක් අරගෙන මෙන්න මේ විදිහට ඉතුරු පැත්තට නවා ගන්න. ඊට පස්සේ වෙන අනිත් පැත්තත් ඒ විදිහට නවා ගන්න.
මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ කොටස් දෙකත් මෙන්න මේ විදිහට නවගන්න. මේ පැත්තත් ඒ විදිහටම නවගන්න. ඊට පස්සේ අනිත් පැත්තත් ඒ විදිහටම නවගන්න. ඊළඟට මෙන්න මේ කොටස් දෙක දිග ඇරලා මෙන්න මෙදින් වගේ අල්ලගන්න. මෙන්න මේ කොන් දෙකෙන් අල්ලගෙන පොඩ්ඩක් දෙපැත්තට නවා ගන්න. හොඳට බලන්න මම අනිත් පැත්ත ඔයගලන්ට මේ විදිහට නවනට කියලා දෙන්නම්. මොන මේ විදිහට මේ දෙක දිග අරගෙන මේ විදිහට එක පැත්තක් උස්සලා මේ පැත්ත උස්සලා මේ පැත්තට පොඩ්ඩක් නවා ගන්න. නේද? ඔයගලන්ට පේන්නේ නැති මේ මෙතනින් නැම්මක් හිටනවා. ඒ නැම්මෙන් දෙපැත්තට මෙහෙම ඇතුළට නවා ගන්න. ඒ ඇතුළට නවන ගමන් අතින් හොඳට හදන්න මේක. මෙන්න මේ විදිහට හරි. ඊට පස්සේ නැවතත් මේ අනිත් පැත්තට නවා ගන්න. මේ විදිහට මේ පැත්තත් දෙමු නවන්න. ඊට පස්සේ මෙන්න මේ පැත්තත් නවා ගන්න මේ විදිහට. අනිත් පැත්තත් ඒ විදිහට නවා ගන්න. ඊට පස්සේ මේ පැත්ත මෙහෙම දිග ඇරලා මේ විදිහට උඩට නවලා. දැන් මෙන්න මේ විදිහට නවලා මේ ගානට වගේ තියෙන හදාගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ හරිය මොණ්ඩගේ ඔළුව හදා ගන්න ඕන අපි. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට අතුල් පැත්තට මේක නවා ගන්න එක. මේ විදිහට. හරි. මේ ඔළුව මේ මොණ්ඩගේ බෙල්ල මේ තටු මේ තියෙන්නේ මොණ්ඩ පිළ. මොණ්ඩ පිළ ටික අපි උඩට හදාගමු. ඒකට කරන්න තියෙන්නේ මෙන්න දෙපැත්තෙන් ඈඩ් කරලා අතුල් පැත්තෙන් මේ මුඩ අතට නවා ගන්න. උඩ අතට නවලා නැවත ඒක අතුල් පැත්තට නවලා. මොකද තටු දෙක මේ ඊට පස්සේ පින් ටික එහෙම ඇඩ් කරගත්තා ඒක. හරි හරි. අපි මොනවද හදලා ඉවරයි. හදලා ඉවරනන් පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. මේ ඔයගලන්ට පේන්නේ නැති තටු දෙක තියෙනවා. ඔළුව තියෙනවා. මොනවද පින් තියෙනවා.
ඉතින් මම කලින් හදාගත්ත එකක් තියෙනවා මම ඔයගලන්ට පෙන්නන්නම් අදහසක් ගන්න. ඔයාලට පුළුවන් මේක තව ටිකක් ලස්සන කරගන්න. මෙතන පියාවුට එහෙම අලවලා මේ පැත්තට පොඩි කැටයන් ටිකක් එහෙම දාලා ඉවරලා ලස්සනට හදාගන්න පුළුවන්. මම කලින් හදපු එකක් ඔයගලන්ට පෙන්නන්නම්. මෙන්න මේක. ඔයගලන්ට පේන ඇති මේ තට්ටු වලට පුංචි කෑලි කපලා අලවලා තියෙනවා. මේ තට්ටුවත් එහෙමයි. මෙන්න මේ විදිහට ඔයගලන්ට හදාගත්ත ඇයි. ලස්සන මොකද? හොඳයි තියාලු මේ වීඩියෝ එක නරපට බොහොම ස්තුතියි. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මතක ඇතුව කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, තව කෙනෙක්ට බලන්න. අමතක නොකර ඒ යටින් තියෙන subscribe button එක ඔබ. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.